අයිබුවන් දයාබර නර්මාණනි සුබ සන්ධ්‍යාවක් ශ්‍රී ලංකාවේ සිට අප සමග හමුවන ඔබ සැමට ඒ වගේම සුබ දවසක් ලෝකුරා විවිධ රටවල සිට අප සමග සම්බන්ධ වෙන ඔබ සැමට අද මේ මොහොතේ මාමතන ඔබ සරෝජ් පතිරණ මා සමග අමුත්තෙක් සහ අමුත්තියක් මේ අවස්ථාවේ අපේ මැදිරියේ සිටිනවා තරුපති මුණසිංහ සංගීතඥ ඒ වගේම කැලණිය විශ්වවිද්‍යාලයේ ජ්‍යෙෂ්ඨ කථිකාචාර්යවරයෙකු වගේම සංගීතය පිළිබඳ නාට්‍ය පිළිබඳ පර්යේෂකවරයෙකු වන තරුපති මුණසිංහ අපේ අමුත්තා අයිබුවන් තරුපති අයිබුවන් සරෝජ් ඒ වගේම ඔබ රිදී තිරේත් ටෙලි නාට්‍යවලිනුත් ඒ වගේම වේදිකාවෙත් ඔබ හමු වෙලා තිබෙන සම්මානනීය නිළියක් වන දයනි ගිසන්තිකත් මා සමග මැදිරිය සිටිනවා අයිබුවන් අයිබුවන් තරුපති මා කැමතියි මුලින්ම ඔබෙන් විමසන්න සමහරු දන්නවා ඇති සමහරු නොදන්නවා ඇති ඔබේ පියා ප්‍රවීණ සංගීතඥ ඔස්ටින් මුණසිංහ මම මුලින්ම ඔබෙන් විමසුවොත් මේ ඔබ පර්යේෂකයෙක් ශ්‍රී ලංකාවේ ඒ වගේම ඕස්ට්‍රේලියාවේත් ලෝකුරා විවිධ ස්ථානවල සිට ශ්‍රී ලංකාවේ සංගීතය ශ්‍රී ලංකාවේ නාට්‍ය ගැන පර්යේෂණ පවත්වමින් සිටිනවා ඒ වගේම ශ්‍රී ලංකාවේ විශ්වවිද්‍යාල ගණනාවක් ඔබට මේ අවකාශය ලැබුණේ පියාගෙන් ඔව් සරු ගැතරම මම හිතන්නේ අපි දැන් මේ මොහොතේ කර යුත්තේ අපේ පැරැන්නන් අපේ අතීත නිර්මාණකරුවන් සාහිත්‍යකරයන් ඒ වගේම කලා භාවිතාවේ නියලිච්ච අය කරපු දේවල් මොනවද ඒ ඒ දේවල් වල තියෙන හරයන් මොනවද ජන මූලයන් මොනවද කියලා ප්‍රථමයෙන් අධ්‍යයනය කිරීම මොකද ඒ කාර්ය නොකළොත් අපිට අනාගතයේ අපිට අපි දකින නිර්මාණවලට අවශ්‍ය හොඳ පදනමක් අපිට සපයා ගන්න බැරි වෙයි. ඉතින් මම හිතනවා ඒක තමයි අපේ කළ යුත්තේ. ඉතින් මම මගේ පියා විසින් නිර්මාණය කරපු ගීත සහ ඒ වගේම විශේෂම සංගීත නිර්මාණවලදී නාට්‍ය ගීත හැම එකකදීම ඔහු සවිඥානිකව හෝ අවිඥානිකව මම ඒ කාරණා දෙකම කියන සමාහරණයට අපි අවිඥානිකව අපිට යම් යම් මූලයන් ලැබෙනවා. ඒ වගේම සවිඥානිකවත් අපි යම් යම් ස්ථානවලින් දේවල් උකහා ගන්නවා. එතකොට මේ විදිහටම මගේ පියා තම නිර්මාණකාරයේදී ජනමූලයන් ඔහුගේ සංගීත සඳහා පාවිච්චි කළා. දැන් මම සංගීත නිර්මාණකරුවෙක් නෙවෙයි කියන එක මගේ පියා සංගීතකරුවෙක් හින්දා මම සංගීත නිර්මාණකරුවෙක් වුණා කියන එක එහෙම වෙන්නේ නැහැ. ඒක ඒක සාමාන්‍ය නොවන දෙයක්. නමුත් පියාගේ තියෙන ඒ මූලික ව්‍යුත්පත්තියෙන් එන දේවල් මට ව්‍යුත්පත්තියෙන් ඔහුගේ යම් යම් ඒ කියන්නේ පුතා වීම හිඳ ලැබෙනවා. නමුත් ඒකම ප්‍රමාණවත් නෑ. අපි අර සතතාභ්‍යාසය සහ එහි නියැලීම සහ අධ්‍යයනය මම හිතන්නේ කළ යුතුයි. ඒ කියන්නේ අපි පරීක්ෂකෙක් විදිහට දැන් මම විශ්වවිද්‍යාල ජීවිතය ඇතුලේ මම පරීක්ෂකෙක් විදිහට තාම බොහොම ප්‍රාථමික මට්ටමේ ඉන්නේ. ඒ කියන්නේ දේවල් හොයමින් අතගාමින් මම එහි නව මානව සසර තව දේවල් හොයාගෙන යන්න උත්සාහ කරනවා. ඉතින් මම හිතන්නේ අපි හැම කෙනෙකුගේම පරීක්ෂණ කාර්යයක් තියෙනවා. මේ විශ්වවිද්‍යාලයට සහ පරීක්ෂණ කාර්යයට සීමා වෙන්නේ නැහැ. මම හිතන්නේ නිර්මාණකරුවෙක් කියලා කියන්නේ පරීක්ෂකයෙක්. තරපති දැන් අපි දන්නවා ඔබ ශ්‍රී ලංකාවේ නාට්‍ය සංගීතයේ විකාශය ගැන ග්‍රන්ථ ගණනාවක කතුවරේ. ඒ වගේම තවමත් පරීක්ෂණ පවත්වමින් ඉන්න. ඔබේ ආචාර්ය උපාධිය සඳහා ඔබ හදාරමින් ඉන්න. මේ දිනවල ඔබ පරීක්ෂණ පවත්වන්නේ කුමක් සම්බන්ධයෙන්? ඔව් ඇත්තටම සරෝජ් මගේ ආචාර්ය උපාධිය සම්බන්ධව මම අධ්‍යයනය කරන්නේ ලංකාවේ මේ පහතරට බෙරේ ගැන. දැන් අපි හිතුවොත් පහතරට බෙරගෙන මොනවද අපි හොයන්න දින කියලා මම ඒ පහතරට බෙරගෙන ඉතාම සරලව කිව්වොත් මම හොයනවා මානව විද්‍යාත්මක ඒ වගේම මානව සංගීත විද්‍යාත්මක සහ ප්‍රාසංගික කියන කණ්ණාඩි තුනෙන්ම මේ එක මොහොතක් සම්බන්ධ හොයනවා. ඒ කියන්නේ මේ බෙර වාදකය කොහොමද මේ බෙරය ස්ථාන දෙකක වාදනය කරන්නේ. හැබැයි වාදනය කරනකොට යාතු කර්මයේ සහ ඉන් පරිබාහිර ස්ථානයකදී මේ බෙරේ හැඩය හඬ වෙනස් වෙනවා. මොකද්ද මේකට තියෙන මේ බලපාන සාධක මොනවද? ඇතර මොනවද? ඔව් මානව විද්‍යාත්මක ගත්තාම බෙරවාදකයා බෙරවාදකෙක්ම නෙමෙයි. හුදෙක ඔහු බෙරවාදකයකට වඩා ඉක්මවා යන යාතු කර්මයේ සම්බන්ධව යම් යම් දේවල් දන්න උදාහරණයක් විදිහට ගොත් බෙරව කුලේ. ඒ කියන්නේ කුලය කියලා කියන්නේ රාජකාරී ක්‍රමයක් විදිහට උඩරට ස්ථාපිත වෙච්ච රාජකාරී ක්‍රමයක්. ඒතු රාජකාරී ක්‍රමය ඇතුලේ බෙරවාදකයාට නියමිත වෙච්ච යම් යම් කාර්යයන් තියෙනවා. ඒ ඔහු ඒ කාර්යයන් වලට මේ මන්ත්‍ර ගුරුකම් ඒ සියලු දේම ඔහු දන්නවා. ඒතර ඔහුට බෙරවාදනයේදී මේ තොවිල් පොලේදී
ඕකට තියෙනවා මේ බෙරේ වාදනය කිරීමට අමතරව මේ සමස්ත කාර්ය සඳහා ඊටම සක්‍රීයව ඔහුගේ දායකත්වයක් තියෙනවා. එතකොට ඒ කාර්යයේ ඔහුට මේ බෙරය තොවිලෙන් පරිබාහිර වාදනය කරනකොට නැහැ. එතකොට ඔහුට තියෙන ඔහුගේ අභ්‍යන්තරික ක්‍රියාවලිය මෙතනදී වෙනස් වෙනවා. අන්න ඒ අභ්‍යන්තරික ක්‍රියාවලිය තමයි මම ප්‍රාසංගික අධ්‍යයනයන් හරහා, ඒ කියන්නේ performance studies approach එකක් තියෙනවා. මේ කොහොමද body mind, ඒ කියන්නේ මනස සහ ශරීරය කොහොමද වැඩ කරන්නේ මේ ස්ථාන දෙකේදී. එතකොට ඒක නළුවෙකුට වෙන දෙයක්. එතකොට මේකේ තුන්වෙනි ප්‍රවේශය තමයි මානව සංගීත විද්‍යාව, ඒ කියන්නේ ethnomusicology approach එක තමයි මේ බෙරේ හඬ කොහොමද වෙනස් වෙන්නේ. ඒ කියන්නේ බෙරේ හඬ වෙනස් වෙනවා. ඒ කියන්නේ එක මූලික අක්ෂර ගත්තාම ඒ මූලික අක්ෂර මේ ටික වෙනස් වෙනවා. ඒ කියන්නේ දොන් කියන අක්ෂරය ගත්තොත් දොන් කියන අක්ෂරය තොයිල් පොලේදී ඉන් පරිබාහිර ස්ථානකදී වෙනස්. ඉතින් මේක තමයි තම සරලව ගත්තොත් මගේ පරීක්ෂණය, අතන මගේ පරීක්ෂණය සිද්ධ වෙන්නේ ඩීකින් විශ්වවිද්‍යාලයේ, විශේෂම සඳහන් කරන්න ඕනේ මේ ලන්ඩන් විශ්වවිද්‍යාලයේ හිටපු බෲස් කෆර් කියන ඕස්ට්‍රේලියානු මානව විද්‍යාඥයා. ඔහුගේ ගෝලෙක් තමයි රොහන් බෙස්ටින්. ඔහු තමයි මගේ උපදේශකවරයා ඩීකින් විශ්වවිද්‍යාලයේ. ඉතින් මම හිතන්නේ මේ බෲස් කෆර් තමයි ලංකාවේ මේ එක්සෝසිසම් ගැන, ඒ කියන්නේ මේ මූලික යාතුකර්ම සහ මේ දේවල් ගැන ඉතාම හොඳ අධ්‍යයනයක් කරලා මේ ග්‍රන්ථ පළ කරපු පරීක්ෂකෙක්. ඉතින් මට හොඳ පසුබිමක් ඒ පැත්තෙන් ලැබෙනවා මේ අධ්‍යයනය සඳහා. තරපති ඒ වගේම අපි දන්නවා, කියන්නේ ඔබ මෙතරම් පරීක්ෂණ කරලා තියෙන, අපි සඳහන් කළ විදිහටම ග්‍රන්ථ ගණනාවක් කතුවරෙක් මාළඟ තිබෙනවා. ඒක ග්‍රන්ථයක් නාද සංකතන කියලා, නාදය සහ සංගීතය පිළිබඳ පරීක්ෂණ ලිපි සංග්‍රහය, SS on Sound and Music. ඒ වගේම තවත් ග්‍රන්ථයක් ස්තුති තරුපති ඔබ මට මේ මොහොතේ ලබා දුන්නා, සිංහල නාට්‍ය සංගීතයේ ප්‍රවණතා කියලා, තරුපති මුණසිංහ 56 සිට 1996 දක්වා. ඇතම් තරුපති මොනවද සිංහල නාට්‍ය සංගීතයේ ප්‍රවණතා 56 සිට 1996 දක්වා? ඔව්, ඇත්තටම සරෝජ් මම මගේ ජයතුරුපුර විශ්වවිද්‍යාලයේ මූලික, يعني 1995 වසරේ මගේ ලේකකත්ව සංවිධන ඩිප්ලෝමා පාඨමාලාවේ නිබන්ධනය තමයි මේ නාට්‍ය සංගීතය විකාශයගෙන කරපු මූලික ලියවිල්ල. ඒ කියන්නේ 56 74 දෙන්නම මේ තෝරාගත්තු කාලය. 56 74 56 96 කියලා කියන. ඇයි ඒ කාලේ තෝරාගන්නේ? ඔව්. මම ඒක ටිකක් පැහැදිලි කරන්න. ඒ කියන්නේ මම දැන් ඇත්තටම විශ්වවිද්‍යාල ප්‍රවේශයට කලින් තමයි මම මේ ග්‍රන්ථය රචනා කරන්නේ. මගේ විශ්වවිද්‍යාල ප්‍රවේශය වෙන්නේ 1996. 95 දී තමයි මම මේ 56 74 රචනා කරන්නේ. හැබැයි ඒ ග්‍රන්ථයට ගොඩක් එනවා මගේ පියාගේ අත්දැකීම්. මොකද 56 75 මම උපදින්නේ. ඒකට 56 74 ගැන පොතක් ලියන්න මට මොනවද තියෙන අත්දැකීම් කියලා කෙනෙකුට හිතෙන්න පුළුවන්. ඉතින් අත්දැකීම් කියන දේවල් අපිට අත්දැකීමෙන්, කියන්නේ අපි විඳීමෙන් ලබා ගන්න පුළුවන්, අපි ඇසීමෙන් ලබා ගන්න පුළුවන්. මම ඇත්තටම ඔහුගේ අත්දැකීම් බොහොමයක් ඔහුගේ මූවීන් සහ ඔහුගේ ඔහු ලියපු ලිපි ලේඛන වලින් දේවල් ගොඩාක් උගහාගත්තු මගේ ග්‍රන්ථය සඳහා. ඒකට 56 74 කෘතිය මම විශේෂයෙන් 56 තෝරගන්නේ. දැන් අපි කවුරුත් දන්න විදිහට ලංකාවේ කලා ඉතිහාසයේ පැහැදිලි මංසලකුණක්, මේ කියන්නේ පැහැදිලි කඩයිමක් 56 මනමේ රේඛාව, මේ වගේ අපි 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 බොහොම දන්න ප්‍රසිද්ධ කාරණයක්. ඒතකොට දැන් මනමේ සරච්චන්ද්‍රයන්ගේ මනමේ කියලා කියන්නේ මම විශේෂම සඳහන් කරන්න ඕනේ අපි රටේ හිටපු එකම, ඇත්තටම තාමත් ප්‍රතික්ෂේප කරන ඉන්නවා, නමුත් සරච්චන්ද්‍රයන් තමයි පැහැදිලිව මේ ප්‍රැක්ටිස් බේස් රිසර්ච්, ඒ කියන්නේ එකම මේ එකට මේ සිංහල නමක් තාම හරියට ව්‍යවහාරික නාට්‍ය පරීක්ෂකයා කියලා අපිට කියන්න පුළුවන්. හැබැයි මේ ඒක තාම සිංහල වචන හැදෙන කාලයක්. මොකද ඒ පරීක්ෂණවල අලුත් වචන මේ විදිහට ඉංග්‍රීසි භාෂාවෙන් අපිට ලැබෙන හින්දා ඒක මම ඒ විදිහම සඳහන් කරන ප්‍රැක්ටිස් බේස් රිසර්ච් කෙනෙක්. කියන්නේ ඇත්තටම ඔහුගේ මේ පරීක්ෂණය වෙන්නේ ලාංකීය ගැමි නාටකයේ. ඔහු ෆෝක් ඩ්‍රාමා ඔෆ් සිලෝන් කියන කෘතිය රචනා කරනවා. එහි මේ ඵලයේ විදිහට මනමේ බිහි වෙනවා. මෙතෙන් පටන් මම 74 දක්වා යන්නේ, 74 රතු වැට්ටකාරි නාට්‍ය දක්වා කියන කාල පරසය තෝරගන්නවා. හැබැයි ඒක බොහොම ප්‍රාථමික ලියවිල්ල. මේ කෘතියට එනකොට මම ටිකක් ඒක, ඒ කියන්නේ ඇත්තටම දැන් මේ කෘතිය රචනා වෙන්නේ 2018 දී. 17 විතර ඉඳන් මම මේ කෘතියේ යම් යම් සංස්කරණයන් කළ යුතුව තියෙනවා කියන එක මේ ගැන හිතමින් හිටියට, නමුත් ඒක සඳහා නියමිත ආකාරයට ප්‍රවේශ ලබාගන්නේ 2018. ඉතින් අතර මේ 2018 ඉදින් මම මේ කෘතිය 96 දක්වා
දීර්ඝ කරන කාල පරාසය අවුරුදු 40ක් දක්වා මම මෙතනදී ටිකක් ඒ කියන්නේ සංගීතය ගැන ඉතින් බොහොම විද්‍යාත්මකව ඒ කියන්නේ අපි කියමු තාක්ෂණිකව කොහොමද මොකද්ද සංගීතයේ නියමිත දායකත්වයේ මේ නාට්‍ය විකාශය සඳහා මේ කාරණේ තමයි මම මේ කෘතියේදී බොහොම මේ බොහොම සියුම්ව උත්සාහ ගන්නවා ඒ කාරණේ විධානය කරන්න. තරපති අපි දන්නවා ඔබ මැදිරියට ආවේ තනියමවත් නෙමෙයි සර්පිනාවකුත් අරගෙන. ඒ කියන්නේ අපි දන්නවා ඔබ බලාපොරොත්තුවක් තියෙනවා මේ අදහස් ප්‍රකාශ කිරීම ගීතයක් මගින් මේ වගේම මේ සර්පිනාව වාදනය කරමින් අපිට පහදලා දෙන්න අපේ ආසන්නන්ට නරඹන්නන්ට. පොඩි ගීතයක් ගායනා කරමුද? ඔව් අනිවාර්යයෙන්ම. මම මේ මේ ගීතය කියන්නේ මේ ගීත කොටස් දෙකක්. මේ පළවෙනි ගීත කොටස අපි දෙමළ නාට්‍ය පුත්තු කියන මේ දමිළ දකුණු ප්‍රාන්තයේ ඉඳන් ඉන්දියා දකුණු ප්‍රාන්තයේ ඉඳන් ආපු ඒ ඒ නාදයක කොටසක් ඒ කියන්නේ ගීතයක මම ඒ ගීතය ගායනා කරන්න आगम प्रचार पलवीन गीते गायना करे मरियतुमीगन मरियतुमीगन तम गायना करे मरिए कि मरियतुमीट की नम ये पदपेल आयकर शरचंद्र मे पदपेल इकोगे आलय संबंध मंगित मे तम नियम अद्यने मे तनुनास्कर मे इकमत वचन यदि मवकी ये अद्यने මහිතන්නේ දැන් මේ මොහොතේ කලාකරුවන් කලියුත්තේ ඒ අපේ ජලමූලයන් කියනවා මොකද මේ මොහොතේ ලංකාවේ තියෙන දේවල් බොහෝ සෙයින් අධ්‍යයනය කරන විදේශීය පරිශකයන් ලංකාවට ඇවිල්ලා. ඉතින් මම හිතන්නේ අපි නැවත වරක් අපි 2500ක් ගැන කතා කරාට 2500 මොනවද වෙලා තියෙන්නේ කියන එක අපි හොයන්නේ නැහැ. අපි අමතක කළේ නැහැ ගායනී කිසන්තිකත් මේ අවස්ථාවේ අපි සමග රැඳී ඉන්නවයි කියලා. මං තරුපති ඔබට යලිත්ව තවත් යමු වෙනනම් ඒ අතරෙම ගායනිකෙන් මං කැමති අහන ගායනි ඔබ ඔබත් ප්‍රසංග කලාවට සම්බන්ධ වෙච්චි අපි දන්න ඔබ සංගීතයත් හදාරලා තියෙනවා. නමුත් ප්‍රධාන වශයෙන්ම ඔබේ නර්තන කලාව තමයි ඔබේ ශාස්ත්‍රය වෙලා තියෙන්නේ. මේ ශාස්ත්‍රයේ රැඳී ඉන්න අතර වාරේ ප්‍රධාන වශයෙන්ම ගායනි අපි දන්නවා විශේෂයෙන්ම සිනමාව ගැන කතා කළොත් සිනමා සිතමක් නිර්මාණය කරලා එළිදැක්වීම සම්බන්ධයෙන් තියෙන ඉතාමත් බරපතල තත්ත්වයක තමයි නිර්මාණකරුවන් මුහුණ දෙන්නේ. ඔබ දකින්නේ කොහොමද මේ තත්ත්වය? ඇත්තටම හරිම සෝචනීය තත්ත්වයක්. සිනමාව ගැන කතා කරනකොට මොකද එහෙම වෙන්නේ? දැන් ගොඩක් චිත්‍රපට කාලයක් තිස්සේ ගොඩක් චිත්‍රපට අපිට දකින්න ලැබුණා අපි පොඩි කාලේ. නමුත් මේ වෙනකොට අර තියෙන චිත්‍රපට හදන චිත්‍රපටි බොහොම අමාරුයි. තරුණ පරපුර විසින් හදන චිත්‍රපටිය පෙන්න ගන්න විදිහක් නෙතු ඉන්නවා. මොකද මේ චිත්‍රපට පෝලිමක් තියෙනවා. ඉතින් ඇත්තම කියනවනම් මට තියෙන අත්දැකීම අනුව මම 2015 අශෝක ආතවුද හෙට්ටි කියන අධ්‍යක්ෂවරයාගේ තුන්පත්‍රයන කියන චිත්‍රපටයට සම්බන්ධ වුණා. ඒ චිත්‍රපටය අද වෙනකුණත් තාම
ප්‍රේක්ෂකයන්ට බලාගන්න බැරි තත්ත්වයක් උදා වෙලා තියෙන්නේ. ඉතින් ඒ පැත්තෙන් බලනකොට ඉතාමත් කනගාටුයි. අනිත් කාරණේ තමයි හැබැයි වාසනාවකට වගේ සෝමනාත් දිසානායක මහත්මයාගේ සරගම චිත්‍රපටය අපිට දකින්න ලැබුණා. නමුත් දැන් ලංකාව තුළ චිත්‍රපටි ගැන කතා කරනවා නම් දැන් හාස්‍යමය වශයෙන් චිත්‍රපටි තියෙනවා, ආදර කතා තියෙනවා, ඒ වගේම සම්භාව්‍ය චිත්‍රපටි තියෙනවා. ඉතින් මේ හැම චිත්‍රපටියකම දැන් ගොඩක් වෙලාවට අපි සම්භාව්‍ය චිත්‍රපටිවලනේ ගොඩක් වෙලාවට අඩුපාඩුකම් අපි දකින්නේ. ගොඩක් වෙලාවට ඒ වෙනුවෙන් තමයි කතා කරන්නේ රංගපෑම් ගැන හෝ රූප රාමු ගැන හෝ ඒ දේවල් ගැන කතා කරන්නේ තිර පිටපත ගැන. නමුත් මං කියන්නේ ලංකාව ඇතුළත ඒ කියන්නේ සියලුම දේවහාසය ගැන කතා කරත් චිත්‍රපටේ නම් චිත්‍රපටේ. ඒ කියන්නේ ඒකේ රංගපෑම රංගපෑමක් වෙන්න ඕනේ. අනිත් ඒ චිත්‍රපටයක තියෙන ඒ ගුණාත්මක බව තියෙන්න ඕනේ. ආදර කතාවකම ගුණාත්මක බව තියෙන්න ඕනේ. මං කියන්නේ ප්‍රේක්ෂකයන් අතින් ඒක ගිලිහිලා තියෙනවා. ආදර කතාවක් නේ කියන අර ඒක ගැන ගොඩක් කතා වෙන්නේ. අනිත් කාරණේ තමයි දැන් අර කාලයක් තිස්සේ මේ අපේ බුද්ධාගම ප්‍රධාන ආගම වීම හින්දාද මන්දා මේ ජාතක කතා වශයෙන් ගොඩක් චිත්‍රපට වලට නැගුණා. නමුත් මං හිතන්නේ සමහර දේවල් සාර්ථකයි, සමහර දේවල් මං හිතන්නේ ජාතක කතා කියවපු එක හොඳයි කියලා හිතනවා චිත්‍රපට බලනකොට. එහෙම වාතාවරණයකුත් තියෙනවා. මං හිතන්නේ මීට වඩා මං හිතන්නේ ගුණාත්මක බව සිනමාව තුළ තියෙන්න ඕනේ සහ රජයේ මැදිහත් වීමකින් අමාරුවෙන් හදන තරුණ පරපුර හදන චිත්‍රපටයක් පෙන්න ගන්න අවස්ථාව ලබා දෙන්න ඕනේ. ඒක තමයි ප්‍රධාන වශයෙන් කියන්නේ. ඒ කියන්නේ වසර ගණනාවක් බලා ඉන්න සිදු වෙනවා හුඟක් අවස්ථාවල සිනමාවක් ඒ කියන්නේ සිනමා සිත්තමක් නිර්මාණය කරලා පෝලිමේ ඉන්න සිදු වෙනවා. ඒකත් එක්ක මේ ඒක ප්‍රදර්ශනය කිරීම ප්‍රමාද වීමත් සමග ඒක ප්‍රදර්ශනය කරගන්න අමාරු වෙන්න පුළුවන් නේද සිනමා නිර්මාණකරුවට? ඔව් අනිවාර්යයෙන්ම. මොකද සමහර අවස්ථාවල දැන් ලංකාවේ තියෙන ප්‍රධාන සිනමා සම්මාන වලට චිත්‍රපට ඉදිරිපත් කළා සම්මානත් ලැබෙනවා. නමුත් අපි දැකලා නැහැ චිත්‍රපටය. ඉතින් ඒක හරිම ඒක ඛේදවාචකයක්. ඒක මොකද ප්‍රේක්ෂකයන් ඒක දකින්න ඕනේ. මං හිතන්නේ ඒක විශේෂයෙන්ම ඒක රජයේ මැදිහත් වීමකින් වෙන්න ඕනේ කියන එක තමයි මම නම් දකින්නේ. ගයිනි ඔබ කියන්නේ රජයේ මැදිහත් වීම කියන දේ ඔබ අදහස් කරන්නේ දැන් අපි දන්නවනේ සිනමා ශාලා ප්‍රධාන වශයෙන්ම පෞද්ගලික සමාගම වලට ඇත සිනමා ශාලානේ. එතකොට ඒ සිනමා ශාලා රජයේ චිත්‍රපට සංස්ථාව හෝ රජය කිසියම් ආකාරයකින් සිනමා ශාලා පවරා ගත යුතුද? එහෙම නැත්නම් රජයේ සිනමා ශාලා තිබිය යුතුද? නැත්නම් කොයි ආකාරයකට රජයට මැදිහත් වෙන්න පුළුවන් මේකට? ඒ කියන්නේ මම හිතන්නේ මේක විශේෂයෙන්ම කියන්නේ මේ සිනමාව ගැන හෝ කලාව සම්බන්ධයෙන් ඉන්න මේකට මැදිහත් වෙලා ගන්න තීරණයක් අනුව මේක හරි විදිහක් වෙන්න ඕනේ. මොකද අපිට බලන්න පුළුවන් පිටරටවල කොහොමද හදන චිත්‍රපටයක් තිරගත වෙන්නේ කියන එක. මම මේ වෙලාවේ මෙහෙම මෙහෙම වෙන්න ඕනේ කියන එකට වඩා මම හිතන්නේ මීට වඩා දැනුමක් තියෙන මටත් වඩා දැනුමක් තියෙන පිරිසක් ලංකාවේ ඉන්නවා. ඉතින් ඔවුන් මෙදිහත් වෙලා මේකට ඒ අවශ්‍ය පියවර ගන්න ඕනේ. මොකද ඒක මේ කාලයක් තිස්සේ මේක දැන් මේ වගේ තව කොච්චර කාලයක් බලාගෙන ඉන්නද? ඒක මම හිතන්නේ ඒ කියන්නේ තරුණ පරපුරට ගොඩක් ඒගොල්ලන් අධෛර්යමත් කිරීමක් නෙමෙයි වෙන්න ඕනේ. කලාව තුළින් මම හිතන්නේ ඒගොල්ලන්ට ඔවුන්ගේ ඒ හැඟීමක් ඔවුන්ගේ ඒ ඒ කැමති තිරපිටපතක් ඔවුන් වෙනුවෙන් ප්‍රේක්ෂකයන්ට දෙන්න හොඳ සිනමාපටයක් ප්‍රේක්ෂකයන්ට දෙන්න මේ ඒක රජයේ මැදිහත් වෙන්න ඕනේ. මම නම් කියන්නේ විශේෂයෙන්ම ඒක පෞද්ගලිකකරණය හෝ වේවා එහෙම නැත්නම් රාජ්‍ය මැදිහත් වීමකින් ඔවුන් චිත්‍රපට සිනමාහල් තමන් යටතේ පවරා ගැනීමකින් හෝ කුමන හරි කුමන හෝ දෙයකින් හරි දෙයක් වෙලා මේ චිත්‍රපටයක් මේ ප්‍රේක්ෂකයන්ට පෙන්වන්න අවස්ථාව ලබා දෙන්න යෝනි. ඒ අතරම ෆේස්බුක් ඔස්සේ අප සමග සම්බන්ධ වෙන නිශාබ රණතුංග කියනවා අගය කරමි කියලා. ඒ වගේම ශානිඩුල් අයන්තිකා අපිට අදහසක් යොමු කරලා තියෙනවා එක්සලන්ට් කියලා. ඔබේ අදහස් සහ ඔබේ ප්‍රශ්න යොමු කරන්න අපි කැමති තරුපති සහ ගායනිට ඔබෙන් ප්‍රශ්න මතුවෙනවා නම් ඒවත් යොමු කරන්න. තරුපති මේ ඒ වගේ මට දැන් ඔබ ගායනා කරන අවස්ථාවේ මට ප්‍රශ්නයක් මතුවෙනවා. අපි කතා කරන්නේ සිංහල නාට්‍ය විකාශය ගැන. සිංහල නාට්‍ය විකාශය සහ නාදය ගැන ඔබ දෙමළ භාෂාවෙන් උත් ඒ ගීතය ගායනා කර එකක් ඔබට දෙමළ ඔබ දෙමළ භාෂාව හැදෑරුවද දිවන්න දෙමළින් භාෂාවෙන් දෙමළ සංගීතයෙන් සිංහල නාට්‍යයට ලැබුණු ආභාෂයම කර ඔව් ඉස්සෙල්ලම මේ සරල කියන්න ඕනේ ඉතාම අභාග්‍ය සම්පන්න විදිහට මට දෙමළ බෑ. හැබැයි මම කලගාට වෙනවා දෙමළ භාෂාව නොදැනුවත් දැනුම නැති වීම ගැන. මොකද මගේ අපි කාලේ ජීවිතේ මාලිගාවත් මේ සර්වාගමික පසුබිමක මගේ ඉහළ මාලයේ දෙමළ ක්‍රිස්තියානි මගේ ඉදිරි
ගෙදර හිටියේ මුස්ලිම් මැලේ පල්ලෙහා මුස්ලිම් මුස්ලිම් පල්ලෙහා සිංහල බෞද්ධ අපි සිංහල එතකොට දැන් මේ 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 සර්වාගමික පරිසරය තුළ මගේ ළඟම මිත්‍රයන් තමයි දෙමළ අය නමුත් මට දෙමළ අපිට දෙමළ බෑ ඔවුන් සිංහල ඉගෙන ගත්තා ඉතින් මෙහෙමයි මේ දෙමළ කියන භාෂාව හිතන්නේ මේ භාෂාවක් විදිහට සහ ජාතියක් විදිහට යම් යම් කාරණා තියෙනවා නමුත් මම හිතනවා දැන් මට මම මේ දෙමළ ගීතය ගායනා කරේ ඇත්තටම 1996 වසරේ නිශ්ශංක දෙද්දෙනිය අපේ කලාකරුවන් ඔහු ගිරඟ මණ්ඩල කියලා ප්‍රසංගයක් සඳහා අපි සම්බන්ධ වුණා ඔහු තමයි අධ්‍යක්ෂණය කළේ ඒ ඒ ඒ ප්‍රසංගය සඳහා මඩකලපුවේ ඉන්න මේ මේ නාට්‍ය දෙමළ නාට්‍ය ශිල්පීන් සම්බන්ධ වුණා ඒ ඒ ඒ ප්‍රසංගයට ඉතින් මම එතනදි තමයි මේ ගීතය ඉගෙන ගත්තේ ඉතින් මම හිතනවා මෙහෙමයි දැන් අපි අපි කොයි විදිහකටද පෝෂණය වෙන්න ඕනේ කියන කාරණය අපි ටිකක් බරපතල විදිහට හිතන්න ඕනේ කියන එක මම හිතනවා කියන ඉතාම සරලව අපි මේ සරල විනෝදාස්වාදයේ මතම යැපෙමින් මේ කලාවේ අනාගතය සඳහා අපි මේ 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 අපි හොයනවා නම් මේ ඉදහසර මම හිතන්නේ ඒක බොහොම මේ විහිළුවක් වෙනවා. ඒ කියන්නේ මම හිතන්නේ ඒ මොකද හේතුව ලෝකයේ කලා භාවිතාවේ ඉන්න බොහෝ කලාකරුවන් ඊ තම කලා භාවිතාව සම්බන්ධව අපේ කලා භාවිතාවේ නීති වෙන අයට වඩා ටිකක් ගැඹුරින් ඔවුන් අධ්‍යයනය කරනවා. අඩු ගානේ මම කියන්නේ පොතපත කියනවට වඩා ටිකක් ඒ ඒ ඒ ඒ ප්‍රදේශවලට ගිහිල්ලා නැත්තම් ඒ විශ්ේ නියැලෙන අයත් එක්ක නැත්තම් වෙනත් මල්ටි ඩිසිප්ලිනරි මේ අප්‍රෝච් එකක්. ඒ කියන්නේ මේ අනිත් කලාවන් එක්ක අනිත් විෂයන් එක්ක ටිකක් සම්බන්ධ වෙලා ඒවා ගැන ටිකක් විවෘතව හොයන්න ඕනේ. මම හිතන්නේ ඒක දැන් දෙමළෙන් අපි ලබපු ආභාෂය දෙමළ භාෂාවෙන් අපි ලබපු ආභාෂය වගේ දෙයකට වඩා මම හිතන්නේ ටිකක් ඊට වඩා විවෘත වෙන්න ඕනේ කියන එකයි මම හිතන්නේ. ඇත්තටම එතනදී මේ අපි මේ මොහොතේ අපි ආභාෂය ලබන්නෙම නෑ වගේ එකක් දැනෙන්නේ. මොකද මම ලංකාවේ දැන් පොගිය අවුරුදු 3 ඇතුළත නාට්‍ය මිනිෂි මණ්ඩලයේ සමාජික පිළිවෙල වැඩ කරනවා. එතකොට මම දකිනවා උතුරු පළාතෙන් එන නාට්‍ය. ඒක ඉතාම දුර්වල මට්ටමක තියෙන්නේ. නමුත් ඔවුන් ඉතා ලොකු ප්‍රයත්නයක් දැක උත්සාහයක් ගන්නවා මේ නාට්‍ය මේ වේදිකාවට ගේන්න. දැන් අපි සිංහල නාට්‍යයත් එක්ක ගත්තාම මේ සිංහල නාට්‍ය ටිකක් නාට්‍ය ගුණාත්මක පැත්තෙන් සහ මේ අපිට බලන්න පුළුවන් ප්‍රමාණය ඉතින් ඊට වඩා ඉහළ තැනක තියෙනවා. දැන් මේ මේ වෙනස කොහොමද ඇති වුනේ? මම කියන්නේ යුද්ධයේ හින්දා නෙමෙයි. යුද්ධයේ හේතු වුණා. නමුත් ඊට වඩා වෙන වෙන සමාජීය සාධක බොහොමයක් බලපෑවා මේ සඳහා. ඉතින් දැන් දැන් මේ වෙනකොට දැන් අපි ලංකාව කියන අමුතුම තැනක්නේ. ලංකාවේ දැන් මේ මොහොතේ දැන් දෙමළ නාට්‍යවල සම්මාන දෙනකොට දෙමළ නාට්‍ය නිතරගේ සම්මාන ලැබනකොට අපේ සිංහල නාට්‍යකරුවෝ දෙමළ නාට්‍යවල ගිහිල්ලා දෙමළ නාට්‍යවලින් සම්මාන ගන්න පෙළඹෙනවා. දැන් මම කියන්නේ ඒක නෙමෙයි ප්‍රති ඒ කියන්නේ ඒ සඳහා අපි කරන්න ඕන දේ. ඒ කියන්නේ භාෂාවක් සහ ජාතියක් කියලා කියන්නේ මම හිතන්නේ දෙමළ භාෂාව දෙමළ කතා කරන ජනයා ලංකාවේ ඉන්න ඕනේ. ලංකාව කියන්නේ මේ අපි අපේ විතරක් තැනක් නෙමෙයි. මේ ලංකාව කියන්නේ මේ අපි සියලු දෙනාම ජීවත් වෙන රටක්. ඉතින් මම හිතන්නේ මේ මොහොතේ මම කලාකරුවෙක් විදිහට දකින එකම දේ අනේකා සඳහා අපි ටිකක් ගෞරව කරන්න ඕනේ. අනේකා සඳහා ගෞරව කරන රටක් සඳහා අපි ප්‍රථමයෙන් සැදී පැහැදෙන්න ඕක. අපි කලාව කරන්න කලින් අපි අනිකා සඳහා ගෞරව කරන්න ඕනේ. මම හිතන්නේ අනෙක් දැන් මේ මොහොතේ අපි ලංකාවේ තුළ දකින එකම දේ අනිකාගේ ගෞරවය සම්බන්ධව අපි කියන්නේ අපි ඔහුගේ ආත්ම ගරුත්වය සම්බන්ධව ඔහුගේ නිදහස සම්බන්ධව අපි හිතන්නේ නැහැ. දැන් ඔබ හිතන්නේ දැන් එක්තරා විදියක දේශපාලන මතයක් තියෙනවා. කියන්නේ අවුරුදු 30ක යුද්ධයට අතට දුන්නේ ඒ ගරු නොකිරීම කියලා. අන්‍යෝන්‍ය අවබෝධය නොමැතිවීම සහ අන්‍යෝන්‍ය ගරු කිරීම නොතිබීම. කියන්නේ එක්තරා පිරිසක් තවත් පිරිසකගේ අභිමානය ආරක්ෂා නොකිරීම. දැන් එතෙන්දී ඒ එකම තරුපති මට හිතෙනවා දැන් සිංහල නාට්‍යයට සිංහල කලාවට ඔබ නාදිය ගැනනේ පරීක්ෂණ කරන්නේ. දෙමළ භාෂාවේ හෝ දෙමළ ජනතාවගේ කොයි විදිහ ආභාෂයක්ද ලැබිලා තියෙන්නේ? මම ඒක උදාහරණයක් ඇද්ද මම ඒ ආභාෂය සම්බන්ධව කියද්දී දැන් අපිට පැහැදිලිව ලැබුණා දැන් විශේෂයෙන්ම ගත්තම ලංකාවේ සංගීත දේශීය සංගීතය කියන්නේ මොකද්ද කියලා ගත්තොත් දැන් අපි තාම සන්නව ගත්තොත් අපි දේශීය සංගීතය කියලා කියන්නේ අමරදේවයන්ගෙන් පටන් අරගෙන අපි ඉතුරු අපේ ඉන්න වික්‍රත්නායක නන්දමාලනී අපේ ප්‍රවීණ ගායක ගායිකාවන්ගේ ගීත ගත්තාම අපිට ඒ ගීත බොහෝ අපි සංවේදීව රස විඳිනවා. නමුත් මේ ගීත අපේමද? මේ අපේ නාදමාලාද? මොකද ලයනල් එදිරිසිංහයන් ආරම්භ කරන හෙවුඩ් කියන කලායතනය ඇතුළු උගන්වන්නේ මේ ඉන්දියානු
සංගීතය. එතකොට මකුළුළුව සීදෙස් කුළුතලක වගේ පටන් ගත්තා දේශීය නාදයක් හොයාගෙන යන්න. ඒ කියන්නේ දේශීය අපේ තිබිච්ච දේවල් මොනවද කියලා හොයන්න පටන් ගත්තා. එතකොට හෙළගීමග වගේ කෘති රචනා කළා මකුළුළුව. කුළුතල කියන්නේ පරීක්ෂණ කළා ශේෂ්ඨ පරීක්ෂණ වලට ගිහිල්ලා. එතකොට මම හිතන්නේ දැන් මේ අපි ගායනා කරන ගීතහරා අපි මම හිතන්නේ ඒක තමයි අපි ඉස්සෙල්ලම හොයාගන්න ඕනේ. මොකද ලංකාවේ සංගීත අධ්‍යාපනයේ සියලු දේ හැදලා තින් මේ ඉන්දියානු සංගීතයේ මත. එතකොට අපි අපි කොහොමද මේ මෙතන ඉඳගෙන හැබැයි ඒ ඒ ඒවයි අපි මූලික දේවල් ඒ මූලික දැනුම සහ ඒ ඒ ස්වરૂපයන් නියමාකරණ අපි හඳුනා ගන්නවද? මම කියන ආභාෂය කියන එක ගන්න ඕනේ අපි එතන ඒ ඒ ඒ මූලික තනු කොපි කිරීමෙන් නෙමෙයි ඊට වඩා ඒ ඒ කොහොමද මේ සම්ප්‍රදායන් දියුණු වෙලා තියෙන්නේ කොහොමද මේ සම්ප්‍රදායන් වල මූලික ආකෘති වර්ධනය වෙන්නේ ওই වගේ කාරණාත් එක්ක. ඉතින් මම හිතන්නේ මේක ටිකක් බොහොම මේ පරපතල කාරණයක් මේ එකපාර අපිට මෙහෙම සංවාදයකට ලඟු කරන්න අමාරුයි. නමුත් සමාජයක අතරපති පාදා කරලා දැන් අපි හැමෝම දන්නවා ඉන්දියාවේ ආපාෂය අපේ සමාජයේ හැම අංශයකම තියෙනවා. කලාවේ නෙමෙයි හැම අංශයකම. ඒ ආභාෂය තියෙන අතරෙම එක්තරා දුරකට අපි දකිනවා ඇතැම් අවස්ථාවල වරින් වර ඉන්දියා විරෝධයකුත් මතුවෙමින් තියෙනවා. නමුත් අපිට කිසිම ආකාරයකින් අපිට පුළුවන්ද මේ ඉන්දියා ආභාෂය බැහැරලා දැන් ඔබ කිව්ව විදිහටම සිංහල සංගීතය කියලා කියන්නේ මොකක්ද? සිංහල සංගීතයේ ආරම්භය මොකක්ද? සිංහල නාද කලාවේ ආරම්භය මොකක්ද? ඒ අපේ බිග් බ්‍රදර් කියලා කියන අසල්වැසි ප්‍රධානම ප්‍රාදේශීය බලවතාගේ ආභාෂයෙන් තොරව කලාවට හෝ වෙනත් අංශවලට දේශපාලනයට හෝ ප්‍රගමනයක් තියේවි කියලා ඔබ විශ්වාස කරනවා. මේවයි දැන් සිංහල සංගීතයේ අපි සුනිල් ශාන්තයන් වගේ කෙනෙක් ගත්තොත් මේ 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 කැරල්ල ගහපු කෙනෙක්. ඒ කියන්නේ මේ කැරල්ල කියලා කියන්නේ ඉන්දියානු ආභාෂය ප්‍රතික්ෂේප කරේ නෑ ඔහු. ඉන්දියානු ආභාෂය ඉන්දියානු දැනුම ලබාගෙන ඔහු අර මේ ඒ ඒ ඒ පදනම උඩ ඉඳගෙන වෙනත් නාදයක් වෙනත් භාවිතාවක් සඳහා යන්න උත්සාහ කළා. ඉතින් මම හිතන්නේ අනිත් තව නම්ගම් සඳහන් කරන්න තරම් විශාල ප්‍රමාණයක් මේ කාර්යය නියලීලා නැහැ. අපි බොහෝ දෙනෙක් දැන් මෙහෙම ලංකාවේ ගොඩක් වෙලාවට වෙන්නේ අර අපි ලංකාවේ කලා වෙළඳපොළ ගත්තාම ඒ කලා වෙළඳපොළ තියෙන බොහොම සරල තැනක තියෙනවා. ඒ කියන්නේ ඒවා බොහොම කියන්නේ යම් යම් දැන් උදාහරණයක් විදිහට ඉන්දියානු විරෝධය ඉන්නේ මේ මේ කිසිම හේතුවක් මත නෙමෙයි. ඒ කියන්නේ අපි මේ නමුත් මම හිතන්නේ අපි ටිකක් ඊට වඩා මේ මම හිතනවා අපි කලා භාවිතාව නියැලෙන අය මීට වඩා උදාහරණයක් විදිහට ගත්තොත් සිනමා අද අපේ ලංකාවේ සිනමා කෘති කීයක් අපිට පුළුවන් ද වෙන රටකට ගිහිල්ලා ප්‍රදර්ශනය කරන්න. මේ මේ කාරණේ පිටපස්සේ තියෙනවා මේ මූලික අපි කොයිතරම් දුරට ඒ ඒ ඒ කෘතිවල තියෙන නිර්මාණාත්මක ගුණේ ඒ වගේම තාක්ෂණික පක්ෂය විශේෂම ශබ්ද මේ සම්බන්ධ වගේ කාරණා අපි තව අපි ඉතින් මම හිතන්නේ මේ මේ සියලු දේට වඩා මේ මූලිකව තියෙන මේ අපි නිර්මාණය කරන නිර්මාණයේ ඇතුලේ අපේ තිබෙන මේ අපේ තිබෙන විෂන් එක අපේ මේ මූලික මේ ෆිලොසොෆි එක කියන්නේ දාර්ශනික தත්ත්වය කොයිතරම් තියෙන්නේ මොකද හේතුව නිධානය කියන්නේ කෙටි කතාවක් පිටු තුන හතරක මේ ලෙස්ටර් ජේම්ස් පීරිස්ගේ නිධානය අපි අදටත් අපි ඉතාම විශාල වශයෙන් අපි අගය කරන ඉතාම ඉහළින් අගය කරන නිර්මාණයක් පිටු තුන හතරක කෙටි කතාවකින් ඒ වගේ කෘතියක් නිර්මාණය කරන්න පුළුවන් නම් ඇයි අපිට අද බැරි ඒ නිර්මාණකරණේ මොකද්ද මේ මිස්ටර් පීරිස් කරේ මොකද්ද එතුමා ඒ ඒ කරපු කාර්යය නැවත අධ්‍යයනය කළ යුතුයි මම හිතන්නේ අපි නැවත මේ අර පුනරුද සමයකට යන්න ඕනේ. කියන්නේ පුනරුද සමය කියලා කියන්නේ ලෝක නිර්මාණ මහා නිර්මාණ වෙලා තියෙනවා. ඒක මේ දැන් මේ අපි ජීවත් මේ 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 ලන්ඩනයේ සහ මේ යුරෝපයේ කියලා කියන්නේ මධ්‍යකාලීන යුගයේ වුණේ පුනරුද සමයක්. ඒ කියන්නේ මේ මේ නිර්මාණ වෙච්ච දේවල් නැවත හොයමින් ඒවා ගැන අධ්‍යයනය කරමින් නැවත අනිත් තව අලුත් නිර්මාණ බිහි වුණා. හැබැයි පරණ නිර්මාණ අධ්‍යයනය කරන්න ඕනේ. මම හිතන්නේ මූලිකම දේ අපි කළ යුතු බොහෝ දේ තියෙනවා. ඒ කියන්නේ අපේ අපේ ඉතිහාසය සම්බන්ධව නැවත අපි අධ්‍යයනය කළ යුතුමයි. තරපති හාස්‍ය හේරත් ප්‍රශ්නයක් යොමු කරනවා. යහපත් සමාජයක් ගොඩනගන්න පුළුවන් නිර්මාණය අද අවශ්‍ය. නවීන තාක්ෂණයත් ඉතාමත් වැදගත් කියලා. ඔව්. හැදිරිව හාස්‍ය නවීන තාක්ෂණය ඉතාම වැදගත්. මම ඒ සම්බන්ධව අවිවාදයෙන් පිළිගන්න. හැබැයි මම හිතන්නේ මේ නවීන තාක්ෂණය කියන එක ගත්තහම දැන් උදාහරණයක් විදිහට දැන් අපි මේ මොහොතේ මේ මේ අපි කතා කරන මේ මාධ්‍ය මේ සාකච්ඡා පවා සමාජ විද්‍යා ටීවියකින් අපි එළියට යන්නේ. එතකොට අපි මේ අපි මේ මේ තාක්ෂණය කියන එක කොයිතරම් දුරට අපි පාවිච්චි කරනවද? ඒ තාක්ෂණය පාවිච්චි කිරීමේදී අපි දැන්
සන්නිවේදන අපි ඉගෙන ගන්න ඕනේ පබ්ලිකේෂන් කියන එක කොහොමද අපි මේ අපි දෙයක් මේ පබ්ලිෂ් කරන්න කියන දැන් අපි දැන් ඒක උගන්වන්න බෑ සමාජයේ ඕනම කෙනෙකුට ඕනම මොහොතක ඕනම දෙයක් සමාජගත කරන්න පුළුවන්. ඉතින් එහෙමනම් තාක්ෂණය කියන එක අපි හිතන වඩා බොහොම සරල තැනකට අපිට ගෙන කියන්නේ අපිට තාක්ෂණය කියන එක ඕනම කුඩා දරුවෙකුට මේ තාක්ෂණය තියෙනවා. එතකොට ඔහුට මේ මේ ජංග දුරකථනයකින් පුළුවන් ඔහුට සිනමා ප්‍රාතයක් සඳහා අවශ්‍ය මූලික දේවල් කරන්න. හැබැයි මම හිතන්නේ මේකයි. මූලිකම දේ අකිර කුරුසාවා කියනවා ඒ වගේම ඉංගබන් බර්මන් බග්මන් වගේ ඔහු කියනවා කුරුසාවත් විශේෂයෙන්ම කියනවා මේ මේ තිර පිටපත යනු සිනමා කෘතියේ සෑහෙන ප්‍රමාණයක් 80% විතර ඉවරයි තිර පිටපත හරියට හැදෙනවා කියන්නේ. තිර පිට කියන්නේ අනිත් එක ලියනවා කියලා කියන්නේ රයිටින් මීන් රීරයිටින්. රයිටින් ඉස් රීරයිටින්. එතකොට ලිවීම කියන්නේ නැවත ලිවීම. එතකොට මේ ලියන මේක එතකොට එහෙනම් අපි මෙතන තියෙන්නේ මොකද්ද අපි නොකරන දේ. කියන්නේ අපි මේ පිටපත එමුණ මේ පිටපත කියලා කියන්නේ අපි මේ තිරයට ගේන්නේ මිනිසුන්ගේ ජීවිත කතාව. මිනිස්සු ගැන කතා කරන්නේ. අපි මිනිස්සු ගැන කතා කරනනම් ඉස්සෙල්ල මිනිස්සු ගැන අධ්‍යයනය කරන්න ඕනේ. අපි සිනමාව විතරක් සිනමා කැමරාවෙන් විතරක් බෑ අපිට යුද්ධය කරන මිනිසුන්ව දකින්න. සිනමා කැමරාවෙන් විතරක් බෑ අපිට ගිහිල්ලා සමාජය දකින්න. අපි කැමරාව පැත්තකින් ඉඳලා ඉස්සෙල්ලා අපි සමාජයට යන්න ඕනේ. සමාජයට ගිහිල්ලා සමාජයේ ගුණසමුද විඳින්න ඕනේ. සමාජයේ මිනිස්සු ගැන ඉගෙන ගන්න ඕනේ. ඊට පස්සේ තමයි අපිට මිනිසුන්ගේ තියෙන මේ දේවල් ගැන අපිට කැමරාව හරහා දකින්න පුළුවන් වෙන්නේ. මම හිතන්නේ ඒක තමයි සත්‍යජිත් රාය්, තර්කෝස්කි, බර්ග්මන්, කිසලෝස්කි ඊට කලින් මේ මේ ඔයගේ නංගන් ගොඩාඩ් වගේ කෙනෙක් මේ මේ සීළු දෙනාම මේ තාක්ෂණයේ මෙතරම් දිනුනලා තිබුණේ නැහැනේ. දැන් හිච්කොක්ගේ සිනමාක පටයක් ගත්තම හිච්කොක් සහ ස්පිල්බර්ග් දෙන්නට දැවෙන තාක්ෂණයේ ඉතා අතිශයින් වෙනස්නේ. නමුත් බර්ඩ්ස් වගේ චිත්‍රපටියක් අපි අතන බලනවානේ. ඒයි මොකද මම හිතන්නේ මේක කාර්යයේ තාක්ෂණ නෙමෙයි ප්‍රශ්නේ. මේ කැමරාව නැත්තම් මේ තාක්ෂණික මෙවලම අතගාන පුද්ගලයාගේ තිබෙන මූලික මේ මේ ඔහුගේ තියෙන මේ ජීවිත ඥානය මේ ජීවිත ඥානය සහ ඔහුගේ තිබෙන මේ ෆිලොසොෆි එක කොයිතරම් වැදගත්ද කියන එක මම හිතන්නේ ඒක තමයි අපි මේ මොහොතේ අනිවාර්යෙන් දියුණු කළ යුතු දේ. දැන් ඉරානයේ වගේ රටක් ගත්තම ඉරානයේ සිනමාව උඩට එන්නේ දැන් ෆර්හාඩි කියන අලුත් මේ මේ අධ්‍යක්ෂකවරයාගත්තු ඔහු රචකෙක්. ෆර්හාඩි කියලා කියන්නේ මම හිතන්නේ මේ මොහොතේ ඔහු ලෝකයේ ආමන්ත්‍රණය කරන ඉතාම ප්‍රබල විදිහට තමන්ගේ සිනමා කැමරාව සහ සිනමා මාධ්‍ය හරහා. මං කැමති ගායනිටත් ඒ ප්‍රශ්නය මතු කරන්න. ඇත්තම විශේෂම සිනමාව ගැන සඳහන් කළා තරපතිත් නම් ඔබ දකින්නේ කොහොමද? කියන්නේ ලංකාවේ සිනමාව ඇත්තම කියන්නේ ලංකාවේ සිනමා ශාස්ත්‍රයේ තාක්ෂණයේ ඒ ඉදිරි ගමනට එළඹිලා ඉන්නවද? ඒ තාක්ෂණය අපිට අත්‍යවශ්‍යමද? මෙහෙමයි දැන් අපිට ලංකාව ගැන කතා කරොත් එමෙ ලංකාවේ මොන වගේ චිත්‍රපටද වෙන්නේ මොන වගේ තිර පිටපතක් හරහාද අපි මේ චිත්‍රපටය ගොඩනගන්නේ කියන එකත් එක තමයි තාක්ෂණය කොච්චර අපිට බලපානවද කියන එක දැනෙන්නේ. මොකද දැන් අපි කරන සමහර චිත්‍රපට මට වාසනාවකට වගේ ආචාර්ය ලෙස්ටර් ජේම්ස් පීස් මහත්මයාත් සමග චිත්‍රපටයක මගේ රංගනය ඔහුගේ නිර්මාණයකට දායක කරන්න මට අවස්ථාව ලැබුණා අම්මාවරුණිය කියන චිත්‍රපටේ. ඉතින් එතුමත් එක්ක වැඩ කරනකොට දැන් ඒක වෙන්නේ 2002 වගේ කාලය තුළ. ඉතින් නමුත් 16 වගේ කාලය තුළ නමුත් තාක්ෂණයේ එච්චර බලපෑමක් කළාද කියලා හිතෙනවා ඒ තිරපිට පිටහලහා. නමුත් ඔහු ගොඩක් වෙලාවට එතුමා ඒ කාලය තුළ අර නිදාණිය ගැන කතා කරපු නිසා මම මේ කියන්නේ තිරපිට පිටහලහා ඒ මිනිසුන්ගේ ජීවන රටාව ඒ කතාවට අදාළ චරිත ඉස්මතු කරන්න උත්සාහ කරා. ඉතින් ඒක තවදුරටත් මම හිතන්නේ දැන් නිදානේ වගේ කතාවක් තුල තාක්ෂණයේ ඒ කාලය තුල කොච්චර බලපෑවද දැන් තාක්ෂණය හරහා කොච්චර බලපානවද කියන එකත් එක්ක බලමු. තාක්ෂණය ඇත්තටම අත්‍යවශ්‍යද කියන ඒ කාරණේ නෝ. දැන් හැබැයි ස්පයිඩර්මෑන් වගේ චිත්‍රපටයක් මොකක් හරි ඒ වගේ දෙයක් කරනවා නම් විශේෂම තාක්ෂණය ඊට වඩා බලපානවා. නමුත් මේ ලංකාව තුළ තියෙන ඒ හරහා තියෙන ඒ චිත්‍රපට හරහා ඒ තිර පිටපත හරහා දැනට අප භාවිතා කරන තාක්ෂණයේ ප්‍රමාණවත් කියන තියෙනවා. නමුත් ඒක අධ්‍යක්ෂකවරයන් අධ්‍යක්ෂණයට වෙනස්. ඔවුන්ගේ ඒ තිරපට පිටපත හරහා ඔවුන් ඒ දෙන හදන දේ ඔවුන්ට ඒ තාක්ෂණය තුළ දෙන්න පුළුවන් නම් ඒක ප්‍රමාණවත්. නමුත් ඔවුන් ඊට වඩා දෙයක් හොයනවා නම් ඇත්තටම ඊට වඩා හොඳ තාක්ෂණයක් තියෙනවා නම් ඒක හොඳයි කියලා තමයි මම නම් විශ්වාස කරන්නේ. ඒ වගේම ගයනී මම තවත් ඔබ දෙදෙනාගේ පවුල සම්බන්ධ ප්‍රශ්නයක් මතු කරන්නම්. ඒ පවුල සම්බන්ධ වුණාට ඒක ඊට වඩා පුළුල් ප්‍රශ්නයක්. දැන් අපි දක්න දෙයක් තමයි මේ වගේ රටවල කලාකරුවන්ට වෘත්තීය සමිති තියෙනවා නැත්නම් සංවිධාන තියෙනවා. ඒ කියන්නේ ඔවුන්ට හැමදාම රැකියාවක් නැහැ නේ.
කලාකරුවන් නිර්මාණකරුවන්ට එක්තරා අවස්ථාවක කියන්නේ මාසික වේතනයක් ලැබෙන පුද්ගලයෝ නෙමෙයි. ඒ නිසා ඒගොල්ලන් ජීවිකාව කරගන්න ක්‍රමයක් තියෙනවා. දැන් ඔබ දෙදෙනා දරුවන් දෙදෙනෙකුගේ දෙමාපියන්. මේ දෙදෙනාත් රැකබලාගෙන ඔබ දෙදෙනාත් නිර්මාණකරණයේ යෙදෙන අවස්ථාවවල ඒ කියන්නේ ඔබේ අපි දන්නවා තරුපති ස්ථිර රැකියාවක් කරනවා විශේෂ කතිකාචාර්යවරයෙක්. නමුත් ඔබට එහෙම ස්ථිර රැකියාවක් කලාකරුවන්ගේ ආදායම නැත්නම් කලාකරුවන්ගේ ජීවිකාව සම්බන්ධයෙන් ලංකාවේ තියෙන තත්ත්වය කොහොමද? ඇත්තටම ඒක හරි කොහොමද කතා කරන්න කියලා හිතෙනවා. මොකද වෘත්තීමය රංගන ශිල්පියෙක් හෝ ශිල්පිනියක් වුණාම දැන් අද වෙනකොට නම් මට වෘත්තීමය රංගන ශිල්පිනියක් ඉදිරියට ඕනෑම නිර්මාණයක රඟපාන්න අවස්ථාව ලැබෙනවා සහ ඕනෑම නිර්මාණයක රඟපාන්න වෙනවා. මොකද يعني මගේ දරුවන්ට අනිත් සමාජයේ වෘත්තියන් කරන ඒ දෙමාපියන්ගේ දරුවන්ට වගේ අවශ්‍යතාවයන් තියෙනවා. මගේ දරුවන් යන පාසල, උන් අඳින දේ, උන් කන බොන දේ, يعني මේ සමාජයේ අනිත් අයගේ අවශ්‍යතාවයන් මටත් තියෙනවා. එතකොට දැන් මම හිතනවා මම තෝරා බේරා ගැනීමකින් මම නිර්මාණ වලට සම්බන්ධ වුණොත් එතකොට ඒ අවශ්‍යතාවයන් මගේ දරුවන්ට දෙන්නේ කොහොමද? සා ඒක ලොකු ප්‍රශ්නයක් අපේ රටේ තුල. ඉතින් මං හිතන්නේ ඒ නිසාම වෙන්නේ ඇති මේ රංගන ශිල්පිනියන් ශිල්පිනියන් ගායන වෘත්තියෙත් යෙදෙනවා. නර්තන වෘත්තියෙත් යෙදෙනවා. දැන් ගායකෙක් වම ගායකයෙක්. රංගන ශිල්පිනියෙක් වම රංගන ශිල්පිනියක්. නමුත් මේ හැම වෘත්තියකම යෙදෙන්නේ තමන්ගේ ජීවනෝපාය මාර්ගයක් හදාගන්න. කියන්නේ මුදල් හොයාගන්න ජීවත් වෙන්න. ඉතින් මේක ඇත්තටම මේක පෞද්ගලිකව තමයි අද වෙනකොට වෙන්නේ. මොකද රාජ්‍ය මැදිහත්වීමකින් මේක පෙන්ෂන් එකක් දෙන වෘත්තියක් නොවන නිසා එහෙම වුණාම මම කරන නිර්මාණත් එක්ක මගේ අනාගතය ගැන බයක් තියෙනවා. මම හිතන්නේ මේ අපේ රටේ බොහෝ පිරිසක්කට ඒක තියෙන ප්‍රශ්නයක්. මොකද සමාජයේ අනිත් දරුවන් වගේ තමන්ගේ දරුවනොත් ඒ සමාජය තුළ ජීවත් වෙන්න නම් එතකොට අපි හොඳ ආර්ථික වශයෙන් ශක්තිමත් වෙන්න ඕනේ. අපිට ඒ දේ නැති වුණාම ඇත්තටම අපිට කනගාටුවක් වෙනවා. නැත්නම් අපි තියෙන විදිහට ළමයි වහුරු කරනවා. මේ අපිට තියෙන ප්‍රමාණය අනුව ඉතින් අල්පෙච්චතාවය සහ ඒක කමක් නැහැ. නමුත් ඒ තමගේ කැමැත්ත අනුව. නමුත් ඒක හරිම කනගාටුයි. දැන් විකල්ප මාර්ග වලට යනවා. සමහර අය බිස්නස් කරනවා, සමහර අය රූපලාවන්‍ය ව්‍යාපාර හදනවා. ඉතින් අර මේවා කරනවා. නමුත් තරුයි මමයි නම් ඇත්තටම ටිකක් අපේ තරුණ කාලේ ඉඳන්ම අපේ ප්ලෑන් එකක් තිබ්බා. කොහොමද අපේ ජීවිතේ අපි හදාගන්නේ කියන එක පොඩ්ඩක් ඉදිරිය දැක්කා. මොකද තරුට ඒක විශේෂයෙන්ම දැනෙන්නේ නැති. මොකද තරුගේ තාත්තා කලාකරුවෙක් නිසා. මොකද ඔහුට අගහිඟකම් බොහොමයක් දැනුණා මම දන්න විදිහට. ඉතින් මගේ දෙමාපියන්ට වෘත්තිමය වශයෙන් රජයේ වෘත්තින්වල හිටියේ. ඉතින් ඒක නිසා අපිට පොඩි කාලේ අපිට ලොකු අපහසුතාවයක් දැනුනේ නැහැ. නමුත් ඒක මම හිතන්නේ තරුට විශේෂයෙන් ඒක දකින්නේ නැති. ඒක නිසා වෙන්නේ නැති ඔහු වේලසන සූදානම් වෙන්නේ නැති ජීවිතය තුළ. ඉතින් ඔහුගේ අධ්‍යාපනයත් එක්ක ඔවුන් අපි ඇත්තටම ඕස්ට්‍රේලියාවේ අපේ පදිංචි අපි හදාගත්තා. සහ වෘත්තීම වශයෙන් ඔහු ගොඩක් අධ්‍යාපනයේ පැත්තෙන් අමුතු වෙලා ඔහු වෘත්තී මට්ටමින් ඔහුගේ ස්ථාවරයක් හදාගත්තා. ඉතින් ඒක නිසා මම බිරිඳක් විදිහට තරුගේ බිරිඳ විදිහට මට ලොකු පහසුවක් තියෙනවා. මට තෝරා බේරා ගැනීමකින් වැඩ කරන්න. ඉතින් ඔහු ස්ථාවර නිසා. ඉතින් ඒක හැමෝටම නැහැ. ඉතින් ඒක නිසා ඒ පැත්තෙන් ඉතින් අර විවිධ වෘත්තීන් වලට යන්නේ ඒ නිසා ගොඩක් වෙලාවට ලංකාවේ නැත්නම් තමන්ගේ වෘත්තිය රැකගෙන ඒකේ ගෞරවය ආරක්ෂා කරගෙන උන්ට ඉන්න අවස්ථාව අඩුයි. ස්තුතියි ගයනි. මේ තරුපති අපි කැමති තවත් ඔබට පුළුවන් නම් තවත් පොඩි නිර්මාණයකට සම්බන්ධ වෙන්න ගායනයකට. යස ඉසුරු බිරුණු තැන සිරි දෙවුදු සිටින තැන යස ඉසුරු බිරුණු තැන සිරි දෙවුදු සිටින තැන ළඟ මැතේ දුරක නැතේ ළඟ මැතේ සිටින තැන යුක්ති
ගරුක අතීතයට කැඳන් යමි මම දස රාජ ධර්ම කළ තෙද රීර රජුන් ඇත ඇස් ඉදිරියේ ඔබ ළඟ ඇස් ඉදිරියේ ඔබ ළඟ අතීතයේ ස්තෝරුව එදා ඉඳන් මම නිදි මර මර මුර කොට බහිරව බිලි පුත කොට රැකගත්තේ නුඹලට රැකගත්තේ නුඹලට මේ ගීතේ ලිවෙන උෂන් බුලසිංහල මේ 1974 දී හැබැයි මේ තියෙන ගීතේ තිබෙන අර්ථය සහ මේවා දැනගෙන මේවා මේ අදට අද වෙයි කියලා හිතාගෙන නෙමෙයි හරි ඉතින් මම හිතන්නේ මේකයි මේ කියන්නේ එකම දේ සරෝජ් දැන් මේ ගීත හැදෙන්නේ මේ නාට්‍ය හැදෙන්නේ නාට්‍යකරුවා කියලා කියන්නේ විශේෂයෙන්ම දැන් මම නාට්‍ය ගැන නිතර කතා කරන්නේ මොකද හේතුව නාට්‍ය කියන මාධ්‍ය මට ටිකක් සමීප සංගීතයේ සහ මේ මාධ්‍ය දෙකේම नाट्यवल संगीत कथाकल मे सामजे सुदायक सामजे यहाँ सामज सामजी अनागत गमन मे यहाँ गमन सना पेरला मम पौद्गल मे मुहते लंका विदेश पालन के सह सामजी मे पर्सरे तत्व मुणतत्न मम वीदीर बेहल मम कैगहन कलाकर अभी दिन में पत्ते मोदी अभी अदाल अभी मध्य कला अभी कलामाध्यम अभी ये कर मुख्य कलामाध्यम अभी ये कर दे कलावर पमना अभी करा वीधि बसीम अभी अदाल दे वीधि बसीमें करण देवल मे सीमा सहित रटवल विनास्कर वीधि महिला विनास्कर अतीत अतीन वा නමුත් වර්තමානයේ හැම වෙයිද නැද්දන්නේ නමුත් මම හිතන්නේ මේකයි කලාකරුවෙක් විදිහට මම දකින්නේ මේ මම මගේ ඕස්ට්‍රේලියාවේ මගේ ජීවිතයත් එක්ක ලංකාවට ආවම සමාජ සුරක්ෂිත භාවය කියන සමාජ සුරක්ෂිත භාවය කියන එක කියන්නේ සෝෂල් සිකියුරිටි කියන එක ලංකාවේ නැහැ මේක මේ සඳහා එක එක ඉතා කුඩා කණ්ඩායම් විදිහට අපි ඉන්ටෙලෙක්චුවල් ප්‍රොපර්ටි රයිට්ස් ඒ වගේම වෘත්තීය පදන මේ රංග ශිල්පීන්ගේ සමාජ एव हदरने मे सीलुदेट मे सीलुदे पवती नर मे मे विशाल अम्रेलायक पदन वन लेकिन पदन मतम महाविशाल पदन मतम समाज सुरक्षित भाव कहुमद समाज मे मे कहुमद मे समरवे अपे समाज असमत तुलित वेलाती कहुमद मेक ममित मे कलाकर कथा नकलुद देशपालुर कला කාලයක් යන්න පුළුවන් ඕස්ට්‍රේලියාවේ තත්ත්වයට ශ්‍රී ලංකාවට එන්න බැරි වෙන්න පුළුවන්. නමුත් ඒ සඳහා පැහැදිලිම කලාවේ කලාකරුවන්ගේ දායකත්වයක් තිබිය යුතුයි නේද? පැහැදිලිව. ඒ කියන්නේ දැන් මෙහෙමයි. දැන් අපි දැන් මොන දේ කතාවක් සාමාන්‍යයෙන් කතා කරලා අපි කතා කරන මේ දේශපාලන මාත්‍රාවක් කොහෙන් හරි අපිට එනවා. මොකද මේ රටේ දේශපාලන තත්ත්වයත් එක්ක අපි මම ඒක සම්බන්ධව කතා කරන්න යන්නේ නැහැ. නමුත් මම කියන එකම දේ මෙච්චරයි අපේ රට රටක් විදිහට මේ තත්ත්වයට පත් වෙන්න බලපාවේ දේශපාලන කියන්නේ. මොකද හේතුව ඔස්ට්‍රේලියාව ඔස්ට්‍රේලියාව විදිහට අද තියෙන්නේ දේශපාලනඥයන් හින්දාමයි. මොකද හේතුව සමාජ සුරක්ෂිත භාවය කියලා කියන්නේ මොකද්ද? රටේ මූලිකව නීතිය සහ මේ බදු නීතිය සහ බදු කියන මේ බදු කිවීම මේ දෙක තමයි රට සමබර කරන්නේ. දැන් මේක මේ බිස්නස් ස්කූල් එකට ගිහිල්ලා ඉගෙනගෙන ඉන්න ඕන දෙයක් කියලා කෙනෙක් හිතන්න පුළුවන් රට පාලනය කරන. නමුත් මේක ඉතාම සාමාන්‍ය කොමන් සෙන්ස් එකෙන් සාමාන්‍ය අපිට සාමාන්‍ය සරලව දැනෙන දේ. මේක තමයි සමබර කරන්නේ. දැන් මේ සමබර වුණාම කලාකරුවෝ තමයි නිර්මාණාත්මක බොහොම කරන් බොහොම නිදහස කරන්න පුළුවන්. අපිට කොහෙන්වත් මම පෞද්ගලිකව කියන්නේ රජයේ බලපෑම මම රජයෙන් මේක හදන්න ඕන රජයෙන් මේ දේ කරන්න ඕන කියලා මම කොහෙවත් හිතන්නේ නැහැ. මොකද හේතුව රජයෙන් දේවල් මේ සිදු රජයේ බලපෑම රජයේ සම්බන්ධය මේ නිර්මාණ වලට ආපුවම අපේ අරමුණු වෙනස් වෙනවා. කලාකරුවා ස්වාධීනව ඉන්න ඕනේ. කලාකරුවා ස්වාධීනව තමන්ගේ නිර්මාණය කරන්න පුළුවන් පරිසරයක් හැදෙන්න ඕනේ. මම හිතන්නේ ඒ සඳහා නොයික් නොයික් රජයන් විසින් ජනසවීය සමෘද්ධි ওই සියුදී නම් වලින් වෙනස් වෙනවා. නමුත් ඔස්ට්‍රේලියාව අදට සෙන්ටර්ලින්ක් තමයි අවුරුදු ගණනාවක් වුණත්. මම දන්නේ මෙහි තත්ත්වය කොහොමද කියලා. නමුත් මගේ අත්දැකීමත් එක්ක මොකද සෙන්ටර්ලින්ක් එක වෙනස් වෙන්නේ ආණ්ඩු මාරුණාට. ඒක සෙන්ටර්ලින්ක් කියලා කියන්නේ ජනසවීය එදා අද සමෘද්ධි හෙට තව මොකක් හරි නමකින් එන්න පුළුවන්. මේක මේවා එක තැනකට ගේන්නේ නැති පාලකයෝ දන්නවා ඒව ගිනවොත් ඒගොල්ලන්ට ජනතාවට දෙන්න තියෙන පොරොන්දු නැති වෙනවා. මේ මං කියන්නේ පොරොන්දු දේශපාලනය ඇතුළේ තියෙන ප්‍රශ්නේ තමයි අපි දකින්නේ හැමදාම. මම හිතන්නේ ඕනම පාලකයෙක් කියන්නේ
යම් පාලකෙක් ඉන්නවනම් මේ සීලු දි දැකලා මේව හැදුවොත් අඩුගානේ ඒ පාලකයාගෙන යා කවදා හරි දවසක අපි කතා කරයි බ්‍රේක් කියනවනේ සමාජය වෙනස් කරන්න ඕනේ සමාජයේ පාලකයෝ නෙමෙයි වෙනස් කරන්න ඕනේ පාලක පත් කරන ජනතාව මම හිතන්නේ අපි දැන් පාලකයන් ගැන කතා කරලා තින් ජනතාව ගැන කතා කරලා තින් බ්‍රේක් මීට අවුරුදු ගානකට කලින් මම හිතන්නේ අපේ කලාකරුවාගේ දේශපාලන කියලා කියන්නේ නිවැරදි දෘෂ්ටියකින් නිවැරදි මේ අනාගත දැක්මකින් වැඩ කරන පිරිසක් කියන එක මම නම් පෞද්ගලිකව දකින්නේ. ඒ කියන්නේ තම තමන්ගේ එදිනෙදා ලාභ අලාභ අපේක්ෂාවෙන් පාර්ක බහින වීදි බසින කලාකරුවන් සම්බන්ධව මම ටිකක් බොහොම කනගාටු වෙනවා. මොකද මම දැකලා තියෙනවා 94 ওই කාලේ වකවානු ඉඳන් ඒ අයගේ වීදි බසීම සහ ඔවුන්ගේ සුඛ විහරණයේ වුණේ කොහොමද කියලා. ඉතින් මම හිතන්නේ පෞද්ගලිකව අපි කරන්න ඕන දේ මොකද්ද? අපි පැහැදිලි දෘෂ්ටියකින් අපේ නිර්මාණකරණය නියැලෙන්න ඕනේ. ඒ නිර්මාණ වලින් කරන බලපෑම කරන්න ඕනේ. උදාහරණයක් මම අවසන් කියන්නම්. දැන් රෙසිස්ටබල් රයිස් ඔෆ් ආතුරෝයි කියන නාට්‍ය බ්‍රෙක් ලියන්නේ හිට්ලර්ට විරුද්ධ. හිට්ලර්ගේ පාලනය සම්බන්ධයෙන්. හැබැයි බ්‍රෙක් පාර්ට් බස බැහැලා මේ බැනර නම් කෑ ගැහුවේ නෑ. බ්‍රෙක් කරේ මොකද්ද? තමන්ගේ කලාව ඇතුළේ තමයි ප්‍රකාශනය කළේ. ඒ කියන්නේ මම කෙටියෙන් උත්තරයක් ඕනේ මේකට. ඒ කියන්නේ කලාකරුවා වීදි බැසිය යුතු නෑ කියලාද ඔබ කියන්නේ? නෑ. කලාකරුවා වීදි බැසින්න ඕනේ. වීදි බැසින්න ඕනේ තමන්ගේ කලාවෙන්. මොකද අපිට කලා අපි කලාකරුවා කලාවේ කලා තමන්ගේ කලා ප්‍රකාශනයේ දුර්වල වෙනවා නම් මම කියන්නේ දැන් අපි වීදි බහැලා අපි මේ බැනර එල්ලන්නේ ඒ ඒක ඇතුලේ ඔබ හිතනවද ඒ ප්‍රතිඵලයක් තියෙනවා කියලා මම හිතන්නේ අපි සති ගණන් මාස ගණන් අපි වීදි හිටියත් ඔවුන්ට ඕන දේ මොකද්ද ඔවුන් සමාජය ඇතුලේ ඔවුන්ගේ සුඛ විහරණේ ඔවුන් හදා ගන්නවා මම කියන දේශපාලනයක් නිය අපි ඒ අපි අපිට නියමිත කාර්ය ඉතින් ඒක තමයි අපි හොයන්න ඕනේ ඒක අපි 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 පහසු දේ තමයි අපි කරන්නේ කෑ ගහන වෙලේ පහසුයි. නමුත් නිර්මාණයෙන් ඒ කෑ ගහන වෙලේ ටිකක් අමාරුයි. අපි ඒක තමයි කරන්න ඕනේ. ඒක කරලා තියෙනවා අතීතයේ මිනිස්සු. තරපති අපි දැක්කා ඔබ ඒකේ සඳහන් කළ දිසම මං අහන්නේ තරුණ කලාකරුවන් දෙදෙනෙක් පසු ගියදා සම්මාන ලැබකදී දේශපාලනඥයන් දෙදෙනෙක් දේශපාලනඥයන්ගෙන් සම්මාන ගැනීම ප්‍රතික්ෂේප කළා. ඔබ මොකද හිතන්නේ මේ ගැන? ඒ මම ඊට කලින් සම්මාන වටේ මම හිටියා සම්මාන දෙන්න. ඉතින් මම ඒ සම්බන්ධව يعني උදාහරණයක් මම කියන්නම් එච්.එම්. ජයවර්ධන තමන්ගේ සම්මාන ප්‍රතික්ෂේප කළා මේක අයිති වෙන්න ඕනේ කේන්ද්‍රාසෙන්ට කියලා. ඒ වෙන කාරණයක් උඩ දේශපාලනඥයන්ගේ සම්මාන ගැනීම සම්බන්ධු නෙමෙයි. හැබැයි ඕනම කලාකරුවෙකුට තමන්ගේ නිදහස තියෙනවා තමන්ට සම්මානය ගැනීම හෝ ප්‍රතික්ෂේප කිරීම. ඒ කියන්නේ මම එතනදී ඒ තරුණ කලාකරුවන්ට ඔවුන්ට දැනනවා මේ සමාජයේ මොකක් හරි ගැටලුවක් තියෙනවා කියලා ඔවුන් මේ පාලකයන් එතන ඉන්නකොට ඔවුන් ඒ ප්‍රතික්ෂේප කරන්න පුළුවන්. ඒක ඔවුන්ගේ නිදහස. ඉතින් මම හිතන්නේ මේ නිදහස දැන් භාෂණයේ නිදහස ගැන අපි කතා කරනවා. මම කියන්නේ අනිකාගේ නිදහස ගැන අපි ටිකක් හිතන සමාජයක් වෙන්න ඕනේ. ඒ කියන්නේ මම කියන්නේ සමාජයක් විදිහට අනිකාගේ නිදහස කියන එක මම ටිකක් ඒක මේ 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 බෝල්ඩ් කරලා අන්ඩර්ලයින් කරනවා. මොකද හේතුව අපි මේ අද මේ මොහොතේ සමාජයේ ඉතා බරපතල තත්ත්වයකට අනිකාගේ නිදහස නේ මට ජීවත් වෙන්න ඕනේ විදිහ ගැන තීරණය කරන්න බෑ තව කෙනෙකුට. මම හිතන විදිහ තියෙන කරන්න බෑ. ඉතින් මම හිතන්නේ ඒක වෙනස් වෙන්න ඕනේ. ගායනි මම ඔබෙන් කෙටියෙන් එකක් අහන්නම්. මේ කියන්නේ තරුපති කියපු දේ කියන්නේ ඒ කියන්නේ කලාකරුවා වීදි බැසිය යුතු නෑ කියලා ඔබත් විශ්වාස කරනවාද? මෙහෙමයි මගේ බහුතරයක් මාත් එක්ක වැඩ කරන බොහෝ පිරිසක් වීදි බහිනවා. ඔවුන් ඒවිනින් ඉල්ලින් කරනවා. ඔවුන් මේවා දුර්වලකම් දකිනවා. නමුත් මමත් හිතනවා අවසානයේ අපිට අවස්ථාවක් තියෙයිද? අපිට ඔවුන් මේ දේශපාලනයේ අනිත් කෙනාගේ එක ඔවුන්ට දැනෙන්නේ නැත්නම් ඔහුලගින් අනිත් පුද්ගලයා ගැන ඔහුට දැනෙන්නේ නැත්නම් මේ අපි කවුද? අපි කොච්චර කෑ ගැහුවත් ඒක වෙයිද කියන ගැටලුව මටත් තියෙනවා. මම හිතන්නේ බහිනවා නම් මුළු ලංකාවම එළියට බහින්න ඕනේ. මොකද ලොකු හඬක් තියෙන්න ඕනේ මේ මේ පොඩි හඬකින් බෑ. මම හිතන්නේ ඒක අර තරු කිව්වාගේ මේ ඒක අර අපි කලාවට සම්බන්ධයි විදිහට ලොකු හඬක් දෙන්න පුළුවන් අපේ නිර්මාණ තුලින්. අපි ඒ ගැන පෙළඹවීමක් කරන්න පුළුවන් අපිට නිර්මාණකරණයේ තුලින් නිර්මාණකරුවන් විදිහට. මම හිතන්නේ ඒක තමයි සාර්ථක වෙන්න ඕනේ. මොකද ඔවුන්ගේ අතින් කෙරෙන ඉතාමත් හොඳ දෙයක් මග ඇරෙන්න පුළුවන් අපි පාර්ථිපස්සම හොඳ නිර්මාණයක් බිහිවෙන්නේ අපිට නැති වෙන්න පුළුවන්. සහ ලොකු බලපෑමක් කරන දෙයක් අපිට නැති වෙන්න පුළුවන්. මේ අවස්ථාවට විතරක් අපි මුහුණ දුන්නා. ගායනි බොහොම ස්තුතියි. ඒ වගේම අපිට මං හිතන්නේ විනාඩි කිහිපයක් පමණක් ඉතුරු වෙලා විනාඩි දෙකක් හෝ තුනක් තරුපති ඉතාමත්ම කෙටියෙන් කියන්න ඒ ඉවැනි නිර්මාණ මේ අවස්ථාවේ පවතිනවා කෙරෙමින් පවතිනවා ශ්‍රී ලංකාවේ කෙරෙනවා කියලා ඔබ විශ්වාස කරනවා.
ඇත්තටම මේ මම හිතන කලා භාවිතාවේ නියතු අය ඉන්නවා අපේ වේදිකාවේ සහ සංගීතයේ අපේ මම නම් ගත් සඳහන් කරොත් ඒක ගැටලුවක් වෙන්න පුළුවන් නමුත් මම හිතනවා බොහෝ දෙනෙක් ඒ ඒ නව කලා භාවිතාව නව මානයන් සොයාගෙන වැඩ කරලා ඉන්නවා ඔවුන් පාට බහින්නේ නැහැ ඔවුන් තම භාවිතාවේ තමන්ගේ කලා භාවිතාව ඇතුළේ තමයි මේ මේ කාරණය කරන්නේ මම කියන්නේ ඒක හොයාගන්න ඕනේ අපි හොයමු බොහොම ස්තුතියි තරුපති මොනසිංහ ඒ වගේම ගයනි කිසන්තිකා අද අප සමග මේ සංවාදයට සහභාගී වුණාට මම ඔබ සැමට මතක් කරන්න කැමතියි මේ සංවාදය ඔබට යලිත් තරක් සජීව ප්‍රවෘත් සංවාදය යලිත් Facebook BBC සිංහල Facebook ඔස්සේ නරඹන්න පුළුවන් මම ඔබ සමග කතා කළ සරෝජ් පතිරණ කැමරාවෙන් කැමරා කරණය වර්ණ ලේල්වල ඒ වගේම අපිට මේ අවස්ථාව සඳහා ආධාර කළා චන්දන පොන්සේකා ඔබ සැම දිනාටම ස්තුතියි සමුගන්නවා මේ මොහොතේ යලිත් තරක් ඔබ සමග හමු වෙන බලාපොරොත්තු වෙමි